ආයුබෝවන් සියලු දෙනාට වෙනද වගේම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ DILAA YouTube channel එකත් එක්ක. ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි තමන් log වෙලා ඉන්න Gmail එකේ password එක අමතක වෙන එක. ඉතින් සමහර වෙලාවට මටත් මේක වෙන දෙයක්. මේ විදිහට ඔයා login වෙලා ඉන්න Gmail එකේ password එක අමතක වුණොත් අලුත් password එක දාලා වෙනස් කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ. හරි එහෙනම් තවත් කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට අපේ channel එකෙන් YouTube සම්බන්ධ වගේම Android trick සම්බන්ධ videos බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ. ඔයා තාමත් අපේ DILAA YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක click කරලා bell icon එකත් all දාලා තියාගන්න. එතකොට අලුතෙන් දාන videos ඔයාලා ළඟටම ගෙන ගන්න පුළුවන්. හරි ඒකට මුලින්ම phone එකේ settings වලට එන්න. ඊට පස්සේ මෙතනින් පහළටම එන්න. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් Google කියලා අන්න එක ටච් කරන්න. හරි දැන් මට මෙතන මතක නැත්තේ මෙන්න මේ Gmail එකේ password එක. ඔයා ඉස්සෙල්ලාම බලන්න මෙතන ඔයාලට password එක change කරගන්න ඕනේ Gmail එකද select වෙලා තියෙන්නේ කියලා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන ටච් කරලා ඒ අදාළ Gmail එක select කරගන්න. හරියට පස්සේ මෙතනින් පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් නිල් පාට බටන් එකක් තියෙනවා manage your Google account කියලා. අන්න එක ටච් කරන්න. හරියට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් සමහර අයට මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට එන්න ඕනේ settings phone එකෙන් phone එකට වෙනස් වෙන්න පුළුවන්. මම දැන් කියන්නම් අන්න එහෙම අයට කොහොමද කරගන්න ඕනේ කියලා. ඔයා මුලින්ම ඔයාගේ Gmail app එකට එන්න. app එකට ආවට පස්සේ ඔයාලට මෙතන උඩින්ම බලා ගන්න පුළුවන් ඔයාගේ profile icon එක. අන්න එක ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයා log වෙලා ඉන්න email ටික මෙන්න මේ විදිහට පහලින් බලා ගන්න ලැබෙවි. ඔයා ඒ අදාළ email එක select කරලා මෙතන පහළ තියෙන manage your Google account කියන තැන ටච් කරන්න. ඒ විදිහට ටච් කරාට පස්සේ අපි අර කලින් ආව interface එකටම තමයි එන්නේ. හරි දැන් අපි බලමු මෙතන ඉඳන් කොහොමද password එක change කරගන්නේ කියලා. හරි දැන් ඔයාලට මෙතන උඩ option කිහිපයක් බලා ගන්න පුළුවන්. ඔයා මෙතනින් security කියන option එකට එන්න. security කියන option එකට ඇවිල්ලා ඔයා මෙතනින් ටිකක් පහළට එන්න. පහළට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් password කියලා option එකක්. අන්න ඒකට එන්න. හරියට පස්සේ ඔයාගේ මේ විදිහට password එකක් ඉල්ලනවා. ඉතින් මෙතනට අපිට දෙන්න ඕනේ password එක මතක නැති නිසා ඔයා කරන්න ඕනේ මෙතන පහළ තියෙන forgot password කියන option එක ටච් කරන්න. ඉතින් ඔයා මේ වෙනකොටත් ඔයාගේ phone එකෙන් email එකට log වෙලා ඉන්න නිසා Google එකෙන් අපිට අවස්ථාව දීලා තියෙනවා screen lock එකක් දීලා password එක වෙනස් කරගන්න. ඉතින් සමහරුන්ගේ මෙහෙම නැතුව yes no කියලා option ආවොත් ඔයා ඒව yes දෙන්න. මොකද එහෙම එන්නේ Google එකෙන් confirm කරගන්න ඕන නිසා. ඉතින් ඔයාලට screen lock එකක් හරහා නැතුව ඔයාලට මෙතන try another way කියන එකට ගිහිල්ලා ඔයාලට Gmail address එකට code එකක් ගෙනගෙන ඒක ලබා දීලා password වෙනස් කරගන්නත් පුළුවන්. එහෙම නැත්නම් Gmail එකට phone number එකක් add කරලා තියෙනවා නම් අන්න ඒ number එකට code එකක් ගෙනගෙන ඒ හරහාත් ඔයාලට password එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ දේවල් කරනවට වඩා ලේසිම දේ තමයි phone එකේ screen lock එක දීලා ඒ හරහා password එක වෙනස් කරගන්න එක. ඒ නිසා ඔයා මෙතන පහළ තියෙන continue කියන තැන touch කරන්න. හරියට පස්සේ ඔයාගේ phone එකට password එකක් හරි pin එකක් හරි දීලා තියෙනවා නම් අන්න ඒක මෙතනට දෙන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් අලුත් password එක මෙතනට enter කරගන්න. ඉතින් ඔයා password එක දෙනකොට අඩුම characters 8ක හොඳ strong password එකක් දෙන්න. ඊට පස්සේ මෙතන පහළ නැවතත් එම password එක දීලා මෙතන පහළ තියෙන change password කියන නිල් පාට බටන් එක ටච් කරන්න. ටච් කරාට පස්සේ ඔයාලට මේ වගේ message එකක් ආවොත් මෙතනත් ඔයා change password කියන එකම දෙන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ password එක change වුණා කියලා message එකක් ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට පුළුවන් ඕනම වෙලාවක ඔයා අලුතෙන් ලබා දුන්න password එක දීලා ඔයාගේ Gmail එකට log වෙන්න. ඉතින් යාළුවනේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට password එක අමතක වුණොත් ඒක හරියටම වෙනස් කරගන්නේ. හරි ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. ඒ වගේම මොන හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් comment කරන්න. අනිත් අයටත් දැනගන්න වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරන් එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.